ඔයත් කැමතිද මොබයිල් එකේ RDR2 play කරන්න? අද මම කතා කරන්න යන්නේ RDR2 කොහොමද මොබයිල් එකෙන් ප්ලේ කරන්න කියලා. ඉස්සෙල්ලාම ඔයා කරන්න Chiki app එක ඉන්ස්ටෝල් කරලා ඇප් එකේ ඇකවුන්ට් එකක් හදන එක. ඇකවුන්ට් එකක් හදන්න මී කියන තැන ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයා ඇප් එකේ සර්ච් කරන්න RDR2 කියලා. ඊට පස්සේ ප්ලේ කියන ඔප්ෂන් එක තෝරලා ඒසියා කියන තැන ක්ලික් කරන්න. ඊට පස්සේ ගේම් එක ලෝඩ් වෙනකන් ටික වෙලාවක් ඉන්න. ඔයාට PC එකේ ප්ලේ කරනවා වගේම RDR2 mobile එකේ ප්ලේ කරන්න පුළුවන්. ඔයාට මේ ඇප් එකට සල්ලි ගෙවලා ටයිම් ෆ්‍රේමින් එක වැඩි කරගන්න පුළුවන්. ස්ක්‍රීන් එකේ තියෙන කන්ට්‍රෝල් යූස් කරලා ඔයාට ඔය ගේම් එක ප්ලේ කරන්න පුළුවන්. ඉතින් මේ ගේම් එක විතරක් නෙමෙයි ඔයාට ගේම් ගොඩක් මේ ඇප් එකේ බලා ගන්න පුළුවන් අපිට ප්ලේ කරන්න. මේ ඇප් එකෙන් GTA 5 play කරන හැටි මං චැනල් එකේ වීඩියෝ එකක් දාලා තියෙනවා. ඔයාලට ඕන නම් ඒ වීඩියෝ එකත් බලන්න. ඉතින් අද වීඩියෝ එක හොඳ නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා.